අපි කලින් වීඩියෝ එකේදී Python 1 Python 4 beginner පාඨමාලාවේ මෙන්න මේ පළවෙනි level එකේ පළවෙනි activity එක අපි කරා. මෙන්න මේ activity එක අපි කරා. අපි අද බලමු පළවෙනි එකේ දෙවෙනි activity එක කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔබට යන්න පුළුවන් මේ link එකෙන්. මේ link එකෙන් ගියාට පස්සේ මේ වගේ සුපුරුදු පරිදි මේ වගේ interface එකක් එනවා. ඉතින් මෙතන තියෙනවා program එක මෙයාලා arrange කරලා තියෙන විදිය මේ තියෙන්නේ. මෙතන ඉන්නවා lecture. ඉතින් lecture එකේ වීඩියෝ එක තියෙනවා විනාඩි 7යි තප්පර 44ක්. මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔබ follow කරන්න. මොකද මේ වීඩියෝ එකේ තමයි තියෙන්නේ ඔබේ මේ පාඨමාලාව පිළිබඳව දැනුම ලබා ගැනීමට අවශ්‍ය කරන lecture එක තමයි මෙතනින් තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් මේ lecture එකේ script එක ඕන නම් මෙතනින් බලන්න පුළුවන්. සිංහලෙන් තියෙනවා. මේ විදිහට බලන්න අපට පුළුවන් script එක. මෙතනට ගියාට පස්සේ මේ විදිහට සිංහලෙන් ඔබට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ follow කරන්න පුළුවන් හැකියාව ඔබට තියෙනවා. සිංහලෙන් පමණක් නෙමෙයි සිංහල, තමිල්, ඉංග්‍රීසි මේ භාෂා තුනෙන්ම ඔබට දීලා තියෙනවා. ඉතින් හරිම ලේසියි ඔබට මේක follow කරලා ඉතාමත් ලේසියෙන්ම අවබෝධ කරගන්න පුළුවන් මේ කොටස. ඉතින් වීඩියෝ එක මම මෙතනින් ප්ලේ කරන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ එක දිග වැඩි වෙන නිසා ඔබට පුළුවන් මේ follow කරන්න. මේ ස්ක්‍රිප්ට් එක කියවලා ඒ තුලින් දැනුම ලබා ගන්න පුළුවන්. ඉතින් හොඳ platform එකක් මේ මොරටුව විශ්වවිද්‍යාලයේ විසින් මේ ඔබට සපයා තියෙන 100ක් online free. ඒ වගේම DPOD education සමග ඒකාබද්ධව තමයි මේ පාඨමාලාව කරන්නේ. ඉතින් ඔබ අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලලා ඊළඟ ස්ටෙප් එකට යන්න. දෙවෙනි ස්ටෙප් එක තියෙනවා lecture note එක. ඉතින් මේ lecture note එකට ගියාට පස්සේ ඔබට දකින්න පුළුවන් වෙනවා වැඩි විස්තර ඔබට දකින්න පුළුවන් වෙනවා. ඉතින් ඔබට මෙයත් ඕනි නම් ඔබේ කැමැති භාෂාවකට translate කර ගැනීමේ හැකියාව තියෙනවා. මම කලින් වීඩියෝ එකේදී ඔබට කිව්වා. ඉතින් මම දැන් අදත් මේ වීඩියෝ එකේදී මම ඔබට කියලා දෙන්නම්. ඔබට පුළුවන් මෙය copy කරගන්න මේ විදියට copy කරගෙන ඔබට පුළුවන් Google Translate වලට ගිහින් මෙතනට copy කරන්න පුළුවන්. paste කරන්න පුළුවන්. paste කරාම මෙතනින් ඔබ කැමති භාෂාවකට මෙතනට ගිහින් language එක මාරු කරගෙන ඔබට translate කරගෙන බලන්න පුළුවන්. අවබෝධ කරගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. ඉතින් ඔබට නිරන්තරයෙන්ම ඔබේ පහසුව සඳහායි මම මේ හැම එකක්ම ඔබට මුල සිට සරලව කියලා දෙන්නේ. ඉතින් මේ note එක ඔබ මේ විදිහට follow කරලා සම්පූර්ණව follow කරන්න. මොකද system එක දන්නවා ඔබ මේ note එක follow කරාද නැද්ද කියන දේ. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම follow කරන්න. ඊට පස්සේ ඊළඟ step එකට අපි යමු. ඊළඟ step එක quiz තියෙන්නේ. ඉතින් මේ quiz ටික අනිවාර්යයෙන්ම 100ක් හරියන්න ඕනේ. ඒක තමයි ඔබ මේ level එක complete විදිහට එයාලා නම් කරන්නේ. ඉතින් අනා which of the following is not a part of computer. computer part එකක් නොවන්නේ මෙතනින් මොකක්ද කියලා අහන්නේ. අප දන්නවා hardware කියලා කියන්නේ computer parts. liveware කියලා කියන්නේ ඇත්තටම usersලා. එතකොට users ඇවිල්ලා computer එකේ part එකක් නොවේ. මේ firmware කියලා කියන එක අපි දන්නවා software කියන්නේ computer වලට අදාළ දෙයක්. ඉතින් මේ liveware කියන එක තමයි මෙතනින් අදාළ නොවන පිළිතුර බවට පත් වෙන්නේ. ඉතින් ඔබට next යන්න පුළුවන් මෙතනින්. මෙතරත් කලින් වගේම අහනවා. ඉතින් ඔබ කියවන්න මේක හොඳින් කියවලා ඉවරලා මෙතනින් අහන්නේ JavaScript is a programming language that is used for design web page application. ඉතින් මේක web application පුරවන්න මේක ඉවහල් වෙනවද කියලා ඔබෙන් අහන්නේ. ඔව් JavaScript අපට ඉවහල් වෙනවා. ඒ නිසා මම මෙතන true කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම අනිත් ඒවා ඔබට වැඩි පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඉතින් මෙතනින් අහන්නේ මේ HTML කියන එකෙන් මොකද්ද මේ අදහස් කරන්නේ කියලා. ඉතින් HTML කියලා කියන්නේ අපි දන්නවා hypertext markup language කියන එක. ඉතින් මේක ඔබට ක්‍රම දෙකකට ටයිප් කරන්න පුළුවන්. සම්පූර්ණම අකුරු කැපිටල් වලින් ටයිප් කරනවා නම් කැපිටල් වලින් ඔබට ටයිප් කරන්න
පුළුවන් හැකියාව තියෙනවා. කැපිටල් වලින් විතරක් ඔබ ටයිප් කරනවා නම් ඔබ ටයිප් කරන්න hyper text markup language. Markup language. ඉතින් මේ විදිහට ඔබට මේ අකුරු ටික ඔක්කොම කැපිටල් වලින් සිම්පල් වලින් විතරක් මේ විදිහට ඔබට ටයිප් කරන්න පුළුවන්. තව ඔබට මේ පුළුවන් ටයිප් කරන්න මේ හැම වර්ඩ් එකකම පළවෙනි අකුර කැපිටල් යොදලා මේ H අකුර කැපිටල් යොදන්න පුළුවන්, T අකුර කැපිටල් යොදන්න පුළුවන්, M අකුර කැපිටල් යොදන්න පුළුවන්, L අකුර කැපිටල් යොදන්න පුළුවන්. මේක මික්ස් වෙලා තිබුණොත් උත්තරේ වැරදි විදිහටයි බාරගන්නේ. මේ සිම්පල් වලින් ටයිප් කරලා දෙනකොට මෙතන එකක් හරි කැපිටල් අකුරක් තිබුණොත් මේ පිළිතුර නිවැරදි පිළිතුර විදිහට බාරගන්නේ නැහැ. නිසා මේ කියන ක්‍රම දෙකට විතරයි මේ නිවැරදි පිළිතුර බවට පත් වෙන්නේ. කැරක්ටර්ස් හැම එකක්ම සිම්පල් වලින් ඔබට ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මුල් කැරක්ටර් එක ඔබට කැපිටල් කරන්න පුළුවන්. මේ දෙක හැර වෙන කිසිදු ආකාරයකට මේ නිවැරදි පිළිතුරක් බවට පත් වෙන්නේ නැහැ. ඊළඟට මෙතනින් ඔබට මේ කියවලා බලලා ඔබට පුළුවන් මෙතන නිවැරදිව ඔබට මේ ඩයිනමික් කන්ටැක්ට් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. මෙතන ලැන්ග්වේජ් එක අහනවා. ඉතින් මේ JavaScript තමයි ඩයිනමික් කියලා කියන්නේ. වෙනස් වෙන නිරන්තරයෙන්ම. ඉතින් මෙතනට ඊළඟට අපි ගන්නවා මෙතන මේ පෝස්ට් වැඩසටහනක් යටතේ අපිට ගන්න පුළුවන් එක තමයි Java. ඊට පස්සේ Python මෙතනට ඔබට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කියන්නේ ඩේටාබේස් එකක් හදන්න අපට වඩා සුදුසුයි කියලා කියනවා මේ MySQL කියන software එක. ඉතින් language එකම නැත්නම් SQL කියන language එක. ඉතින් මේක ඇත්ත. මෙතනින් අපි true කියලා දාන්න පුළුවන්. ඉතින් මෙතනත් ඔබට මේ miss word එක type කරන්න කියලා කියනවා මෙතනට. මෙතනට එන්න ඕනේ මේ computers වර්ග දෙකක් තියෙනවා. මේ client server තියෙනවා, අනිත් එක තියෙනවා server කියලා තියෙනවා. අපි දන්නවා server computers වර්ග දෙකක් විදිහට තියෙනවා client සහ server කියලා. ඉතින් මෙතනත් ඔබට type කරනවා නම් capital simple වලින්ම type කරන්න පුළුවන්, capital වලින් type කරන්න පුළුවන්. ඒ වගේම පළවෙනි අකුර capital වලින් type කරන්න පුළුවන්. මෙතන හැම එකක්ම simple වලින් type කරනවා. server next යනවා. මේක වැරදි මේ ප්‍රකාශය. right. අපිට ඊට පස්සේ finish කරන්න පුළුවන්. මේ විදිහට finish වුණාට පස්සේ ඔබට next යන්න. ඊට පස්සේ තියෙනවා ඔබට lecture slides ටික තියෙනවා මෙතනින්. මේ ටික හැම එකක්ම follow කරන්න. follow කරලා ඔබ අවසාන step එකට යන්න පුළුවන් ඔබට. අවසාන step එකට ගියාම ඔබට පුළුවන් මෙතන සියල්ලක්ම සම්පූර්ණ වෙලා තියෙන්න ඕනේ. සම්පූර්ණ වුණාට පස්සේ තමයි ඔබ මෙතනින් click here to move forward කියන බටන් එක click කරන්නේ. ඉතින් මේක complete වුණාට පස්සේ මම මෙතනින් click කරන්නේ නැහැ. මොකද මම මේක කරලා තියෙන එකක් නිසා. ඔබ මෙතනට ගියාට පස්සේ ඔබට පෙන්නාවේ මෙන්න මේ විදිහට ඔබේ level එක complete කියලා මේ විදිහට පෙන්නයි. complete the activity කියලා මෙතන ඔබට මේ විදිහට පෙන්නනවා. එහෙනම් අපි මේ introduction to programming කියන මේ පළවෙනි level එක අපි දැන් මේ වෙනකොට සම්පූර්ණ කරලා ඉවරයි. ඉතින් අපි ඊළඟ level එක දෙවෙනි එක getting start with Python කියන මෙන්න මේ දෙවෙනි level එක complete කරමු අපි ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් මේකෙත් levels කීපයක් තියෙනවා මම ඔබට පෙන්නන්නම්. මේකේ තියෙන levels දෙකක් අපිට දකින්න පුළුවන් වෙනවා. ඉතින් මේවා අපි ඉස්සරහට complete කරමු.